අයිබෝවන් අද මම ආව පිටකොටුවේ තියෙන සොන්ඩර්ස් ප්ලේස් එකට. ඕගොල්ලෝ පිටකොටුවේ සෙන්ට්‍රල් රෝඩ් එකට ආවොත් ඕගලන්ට ලේසියෙන්ම සොන්ඩර්ස් ප්ලේස් එක හොයාගන්න පුළුවන්. සොන්ඩර්ස් ප්ලේස් එකේ තියෙන අන්නා ට්‍රේඩර්ස් කියන මෙන්න මේ ෂොප් එකට තමයි අද මම ඕගලන්ව එක්කගෙන ආවේ. පහුගිය දවස්වල ගොඩක් යාළුවෝ මගෙන් අහලා තිබ්බා එම්ටි කෑන්ස්, ප්ලාස්ටික් බෝටල්ස්, ග්ලාස් බෝටල්ස්, ප්ලාස්ටික් කප්ස් වගේ දේවල් ගන්න පුළුවන් තැනක වීඩියෝ එකක් කරන්න කියලා. ඉතින් අද මම ඕගලන්ව එක්කගෙන ආවේ එහෙම තැනකට. මේ ඕගොල්ලෝ දකින්න අන්නා ට්‍රේඩර්ස් කියන මෙන්න මේ ෂොප්පෙකින් ඕගොල්ලන්ගේ ව්‍යාපාර වලට අවශ්‍ය වෙන විදිහේ එම්ටි කෑන්ස්, ප්ලාස්ටික් බෝටල්ස්, ග්ලාස් බෝටල්ස්, ඒ වගේම ප්ලාස්ටික් කප්ස් වගේ දේවල් දී ගන්න පුළුවන්. ඉතින් අද අපි බලමු අන්නා ට්‍රේඩර්ස් කියන මෙන්න මේ ෂොප්පෙකේ අපිට මිලදී ගන්න තියෙන ප්ලාස්ටික් බෝටල්ස්, ප්ලාස්ටික් කප්ස්, ග්ලාස් බෝටල්ස් වගේ දේවල් වල මිල ගණන් කොහොමද කියලා. डिस्पोजेबल कप्स मेक क्लियर तीनवा नॉर्मल तीनवा हॉल सेल प्राइस इकाई शत नूप प्राइस प्राइस अटक मुद्दे हॉल सेल प्राइस अटकनेटकूपये डिशी पना है दास हेना मेकअप रूपये दास हॉल सेल प्राइस मेमेल तुलसी पना मेरे दा हाथ पना हाथ मेल पंसी मेरे दिशी हतरा पना हाट अपने हॉल सेल प्राइस मेरे क्लियर तीन मेरे पिस्ते पना मेरे लीटर क्रीम वर्ग दुलाइए कंटेनर तीन मे अन्ना ट्रेडर्स आप बल मिल सामान मेवागे तीन मल्कि प्रमाण एम एल विसी एम एल प्राइस प्रमाण एम एल पना मेवागे ग्लास पना ग्लास तीन मेक දෙසිය පහයි. දෙසිය පහේ නම් ඉහෙලට තමයි තියෙන්නේ. අසුදු පාටේ සිල්ව එක. ඔය තුන මේක. මේකත් ml 50 මේකත් 205කට ගන්න පුළුවන්. මේ ලොකු එක කොහොමද මොන? මේක ml 100. ඒක රුපියල් 310ක් යනවා. 300 300 ලීටර් දෙන්න පුළුවන්. දෙන්න පුළුවන්. 300. මේකත් 300 ඉඳලා ඉහෙලට තියෙනවා. මේක ml 100. මේ වගේවත් ඔයගලන්ට මේ අන්නා ට්‍රේඩර්ස් එකට આવොත් එතන මිලදී ගන්න පුළුවන්. जूस स्वीट ऐटम दी बोटल तीन मेक दिन मेधवस मिलता है रुपये असू असू अटकट मेधवस मिली वस्तु बोटल तीन मे अन्ना टेडर्स मेवागे मेक वे मिलीटर पंसी मेक बहुत हॉलसेल प्राइस लीटर लीटर बोटल මේ ඔයගොල්ලෝ දකින ලීටර් එකමාර මේක මොනවද? 45. මේක මේ දවස්වල යන්නේ 45ක මුදින්ට ගන්න පුළුවන්
මේ වගේ ඩිෂ් වොෂ් වලට යූස් කරන්න පුළුවන් විදිහේ ප්ලාස්ටික් බෝටල්ස් උත් තියෙනවා මේ ෂොප් එකේ. මේක ml 250 මේක කීයදන්නේ? 9. මේක මේ දවස්වල යන්නේ රුපියල් 39 කට යන්න පුළුවන්. මේක මිලිලීටර් 250. 250 මේ හෑන්ඩ් වොෂ් වලට පාවිච්චි කරන ප්ලාස්ටික් බෝටල් මේක කොහොමද වෙන්නේ? රුපියල් 85. 85 කට मे वगे बेहद जाति क्रीम वर्ग दान पुलवांगे मे वगे पोड़ी तीन एम एल विस्सक वगे प्रमाण दान पुलवांगे प्रईस मेधा वस्तल मेक प्रईस नमे पन मे कल मे वगे पोड़ कप तीन बाम वर्ग वगे दान पुलवांगे मेक रुपये पहा पनाहक मुद्रे अब हॉल सेल प्रईस मित्र मुद्दे पुलवा මේ වගේ එකක් කොහොමද මල්ලි වෙන්නේ මේක 175 කට අපිට ගන්න පුළුවන් හරි 175 ඒකේ සයිස් වලින් තියෙනවා නේද ඔගොල්ලෝ තමන්ගෙම කියලා ව්‍යාපාරයක් කරනවා නම් ඒ ව්‍යාපාරයේ නිෂ්පාදන වලට අවශ්‍ය විවිධ වර්ගවල ඇසුරුම් මෙතනදී ඔයගලන්ට මිලදී ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලොත් පිටකොටුවේ තියෙන මේ අන්නා ට්‍රේඩර්ස් කියන ෂොප් එකට ඇවිල්ලා බලන්න. එහෙනම් මෙයාලෝනේ අදට මගේ මේ වීඩියෝ එක අවසන් වෙනවා. වීඩියෝ එක බලපු හැමෝටම ගොඩක් ස්තුතියි. තවම මගේ channel එක subscribe කරලා නැත්නම් අදම subscribe කරන්න කියලා බොහොම ආදරයෙන් හැමෝගෙම ඉල්ලා සිටිනවා. හැමෝම පරිස්සමෙන් සතුටින් ඉන්න හැමෝටම ජයෙන් ජයම වේවා.